මම කලින් වීඩියෝ එකේ ගෙනාවා CSS animation එක කොහොමද අපිට වැඩ කරන්න පුළුවන් කියලා. ඉතින් මම අද හිතුවා CSS animation use කරලා ඒකෙන් අපි පොඩි CSS loading animation එකක් හදන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති අද අපි කරන්න යන දේ දැන් මම මේක පොඩ්ඩක් රීසයිස් කරපුවාම ඔයගොල්ලන්ට පේනවා ඇති කලර් එකක් චේන්ජ් වෙනවා. මේ විදිහට zoom වෙවි අඩුවෙවි ලස්සනට මේක නිකන් ලෝඩින් ඇනිමේෂන් එකක් යනවා. මේ ඉමේජ් එකක් නෙමෙයි. මේක සම්පූර්ණ CSS එකෙන් තමයි කරේ. මම රයිට් ක්ලික් කරපුවාම මේක ඉමේජ් එකක් විතර නෙමෙයි එන්නේ. හරි. එතකොට මේක අපි කරේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් අපි කතා කරනවා. එහෙනම් කෙලින්ම යමු වීඩියෝ එකට. අයිබෝන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. ඉතින් introduction එකේ කිව්වා වගේ අද මම කරන්න යන්නේ මෙන්න මේ වගේ CSS loading animation එකක්. මෙන්න මේ විදිහට. මේක තමයි අද අපි කරන්න යන්නේ. ඉතින් කෙලින්ම යමු එන වීඩියෝ එකට. ඔයගොල්ලන්ට හිතන්න පුළුවන් ඇයි මේ වගේ animation එක මොන වගේ වලටද මේවා use කරන්න කියලා. ඔයගොල්ලෝ දැකලා ඇති සාමාන්‍ය site වල අපි හිතමු මොකක් හරි දෙයක් click කරාම හරි මොනවා හරි දෙයක් අපි request කරනවා නම් submit කරාම ඒ action එකක් වෙනකන් අපිට output එක හරියට දෙනකන් server එකෙන් මෙන්න මේ වගේ පොඩි animation එකක් යනවා please wait වගේ දෙයක් කියන animation එකක්. ඔයගොල්ලෝ Google එකේ ඔයගොල්ලෝ apps පාවිච්චි කරද්දී එහෙම ඔයගොල්ලන්ට දකින්න පුළුවන් මේ වගේ දේවල් එනවා. සමහර වෙලාවට circle එකක් විදියට animation යනවා. මේ විදියට animation යනවා. හරි. ඉතින් ඒ වලට තමයි අපි මේ වගේ animation use කරන්නේ loading animation එකක්. එහෙනම් අපි කෙලින්ම යමු මේ වගේ එකක් ලස්සනට ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා. right එහෙනම් මම මෙතන පෙන්නන ආකාරයෙන් circles 4ක් තියෙනවා. මෙන්න මේ විදියට circle 5 තියෙනවා. display flex පාවිච්චි කරලා gap එක 1.5 කරලා ඒ කියන්නේ මේ දෙන්න අතරේ gap එක 1.5 කරලා justify content center align center කරලා දාලා ඊට පස්සේ height එක 10යි මේක dot එක size එක තමයි මේ දාලා තියෙන්නේ 10යි border radius එක 50% කරපු ගාම තමයි මේක හරියට perfect round එකක් වෙන්නේ. මේක border radius එක 50 දැම්මේ නැත්තම් මේක පේන්නේ මේ වගේ කොටු ආකාරයට. ඉතින් ඒ නිසා තමයි 50% එකක් දැම්මේ. එතකොට මේක කෙලිම perfect circle එකක් වෙනවා. ඉතින් background color එක මම red කියලා පාවිච්චි කරලා තියෙනවා. right දැන් එන animation එක අපි පාවිච්චි කරමු. දැන් අපි පළවෙනි animation එක අපි use කරමු කොහොමද කරන්න කියලා. අපි කොහොමද animation කරන්නේ? මතක ඇතිනේ. add sign එක දාලා keyframes කියලා ලියනවා. මම මෙයාට දාන්නම් loading 1 කියලා. මම මේ loading 1 කියන්නේ මේ පළවෙනි එක්කෙනා. දැන් ඔයගොල්ලෝ බැලුවොත් මෙන්න මේක මේ ඔක්කොම එකම විදිහට නෙමෙයි වෙන්නේ. මෙයාට පස්සේ මෙයාට පස්සේ මෙයා මේක zoom වෙනවා zoom out වෙනවා ඒ විදිහට තමයි යන්නේ. ඒ නිසා මම මේකට එකම විදිහට නෙමෙයි නිසා animation 5ක් විදිහට අපි use කරනවා. මේ වගේ loading 5ක් මම දානවා. හරි. පළවෙනි මම කියන්නම් 0% එකෙන් මම අනිත් එකට එන්න. හරි. මෙන්න මේකට තමයි මම යන්නේ. 0 කියලා දාන්න 50% එකකුයි ඊට පස්සේ 100% කියලා ලියන්න. හරිද? පළමුවෙන්ම මට කරන්න ඕනේ මේක ලොකු වෙන්න ඕනනේ. එතකොට transform කියන එකත් අපි use කරනවා scale කියන එකෙන් initially 0.5 මොකද පේන්නෙම නෑ නෙමේ පොඩ්ඩක් පේලා ලොකු වෙනවා. ඒ විදිහට තමයි වෙන්නේ. එතකොට 0.5 කියලා දාලා මම ඒක 50% එකට එද්දි ඒක 3 ගුණයක් වැඩි වෙනවා. 3 ගුණයක් කියන්නේ 0.5 ඉඳන් 3 ගුණයක්. ඉතින් initially මම මේක හරි මේකම කොපි කරන්නම් 100% එකට. ඒකට zoom වෙලා zoom out වෙනවා. ඒ වගේ එකක් තමයි මේක වෙන්නේ. මුලින්ම පටන් ගන්නවා 0.5 වලින් ඊට පස්සේ ඒක 3 ගුණයක් වැඩි වෙනවා. ඊට පස්සේ ආපහු 0.5 වලට අඩු වෙනවා. ඕක තමයි මෙතන කරලා තියෙන්නේ. හරි මේ loading 1 එක මම කියනවා මෙන්න මෙයාට එන්න කියලා. මෙයාට එන්න කියන්නේ පළවෙනි circle එකට. මෙන්න මෙයාට. ඒක මම කොහොමද apply කරන්නේ? .1 කියලා දාලා මම දානවා animation කියලා name එකට මම දානවා loading 1 කියලා. loading 1 කියලා දාලා මෙයාට මම ලියාගෙන යනවා ඉතුරු ටික. මොනවද ඉතුරු ටික කියන්නේ? name එක ඇරෙන්න අනිත් ඔක්කොම ටික දාගෙන යන්න. duration එක මම 1 second කියලා දෙන්න. time in function එක මම දෙන්න linear කියලා. delay එකක් වෙන්න ඕනේ නෑ. iteration count එක මම දෙන්නම් infinite කියලා.
ඊට පස්සේ ඉතුරු ටික ඕනේ නැහැ. දැන් ඔයගොල්ලෝ බලනවා ඇති මේ මොකද මම මේ ලියාගෙන යන්නේ කියලා. මම දාන්නා description එකේ CSS animation ගැන මම full video එකක් ගෙනාවා. ඕගොල්ලන්ට ඒකත් බැලුවොත් මේක හොඳට තේරෙනවා. හරි. හරි infinite කියලා දැම්මා. මම එහෙනම් මේක save කරන්න. save කරපුවාම ඕගොල්ලන්ට පේනවා මේක ලොකු පොඩි වේගන එනවා. මොකක්ද ඒ වෙන්නේ? හරි මම මේක ආපහු refresh කරන්න. refresh කරලා පොඩි ගැස්සීමක් එනවා. ඇයි ඒ? initially ඒක 1 තමයි circle මේ එක scale වෙන්නේ. මම මේක 0.5 ඉඳන් පටන් ගන්නෙ. ඒ නිසා මම මෙයත් copy කරලා මෙයාටම දාන්නම්. එතකොට ඒ පොඩි ගැස්සීම එන්නේ නැහැ එකපාර. හරි. දැන් බලන්න මම refresh කරා. right. මේක ලස්සන්ට මේක scale වෙලා එනවා. හරි නේද? දැන් මම මේකම copy paste කරලා හරි අනිත් එක මම පොඩ්ඩක් යන්න අපේ output එක. මේකේ color එකකුත් change වෙනවා නේද? ඒක අපි කරමු. කොහොමද ඒ color එක change කරන්නේ කියලා. මුලින්ම පටන් ගද්දී background color එක මම කියන්න red කියලා. ඊට පස්සේ 100% වෙද්දී වැඩේ කියන්නේ මම මේකට blue දානවා. හරිද? මේතන ඉඳන් මෙතනට වෙනකොට red ඉඳන් blue ට කෙලින්ම switch වෙන්නේ නැහැ. මම මේක save කරන්නම්. ඔයගොල්ලෝ බලන්න මේක මට ටිකක් zoom කරන්නම්. මේක මේ එන්නේ කලර් එක කෙලින්ම බ්ලූ වෙනව නෙමෙයි. අතරමැදි කලර් එකට කන්වර්ට් වෙවි එන්නේ. එකපාරට රෙඩ් ටු බ්ලූ නෙමෙයි. කෙලින්ම ඒක ඇනිමේට් වෙලා කලර් එක ටික ටික ෆ්ලේඩ් වෙලා බ්ලූ කලර් එකට හැදෙනවා. අන්න ඒ විදිහට ලස්සනට ඒක වෙනවා. ඒ වගේ දේවල් අපිට මේ ලෝඩින් වලදී පාවිච්චි කරන්න පුළුවන් මේ key frames අපිට animation use කරද්දී. එකපාර red ඉඳන් blue වලට මාරු වෙනවත් නෙමෙයි. ඒක ක්‍රමක්‍රමයෙන් blue පාටට එනවා. අන්න ඒ විදිහට. right. එහෙනම් මම මේකම copy කරලා මෙහෙම paste කරගෙන යන්නම් 5ක් විතර. මම පළවෙනි එක loading 1, ඊට පස්සේ loading 2, ඊට පස්සේ loading 3, 4 තව එකක් දාමු. එයා 5. හරිද? right. එහෙනම් මම මෙයාට 1 කියලා දුන්නානේ. මම මෙයාට 2 3 4 5 මම මෙයාට දාන්නම් 2 කියලා. ඊට පස්සේ මෙයාට දාන්නම් 3 කියලා. මෙයාට දාන්නම් 4 කියලා. මෙයාට දාන්නම් 5 කියලා. මෙන්න මෙයාට loading එක 2 කියන්නම්. මෙයාට 3 නෑ මම මේ ටික මම මේ විදිහටම තියාගන්නම්කෝ. මම මේක සේව් කරන්න. මොකද වෙන්නේ? දැන් අර ලෝඩින් එක මේ විදිහට වෙනවා. නමුත් මට අවුට්පුට් එක කොහොමද පේන්න ඕනේ? මේ විදිහට. ඒගොල්ලෝ ඔක්කොම එකම විදිහට නෙමෙයි එන්නේ. එකක් ඉවර වෙලා ඊළඟ එක ඊළඟ එක කියලා පහම එක එක ස්පීඩ් වලට එක එක මේ වෙලාවල් වලදී තමයි ඒක වෙන්නේ. නේද? එහෙමනේ වෙන්නේ. හරි. එතකොට ඒ නිසා තමයි මම loading animation 5ක් use කරේ. මම යන්නම් අපි හදන HTML එකට. දැන් මේ වගේ එකක් ඕගොල්ලන්ට ඕන නම් ඕගොල්ලන්ට මේ animation 5ක් copy කර කර යන්න ඕනේ නැහැ. එකම animation එකේ ඕගොල්ලන්ට මේ වැඩේ කරන්න පුළුවන්. හරි. දැන් මේ වගේ වැඩක් කරන්නේ කොහොමද? මම ඒකට ලේසියෙන්ම කරන්න පුළුවන්. මම 0 ඉඳන් පටන් ගන්නෙ. මම මෙතන කියනවා මොකෙන්ද පටන් ගන්නෙ? 10 එකෙන් පටන්ගෙන 50 නෙමේ 60. මම 10න් 10 add කරගෙන යනවා. මෙයා ඊළඟට 20. එතකොට මෙයා කීයද? 70. මෙයාට මම කියනවා 30. මෙයාට මම 80. ඔයගලන්ට පේනවා ඇති ඇයි මම මෙහෙම values දාන්නේ කියලා නේ? මොකද මෙයා 0 50 නේ යන්නේ. ඊළඟට 10 60. ඊළඟට මොකද? 20 70. ඊළඟට 30 80. ඊළඟට 40 90. 90 දාලා හරි. මම මේක සේව් කරනවා. ඊට පස්සේ මම මේ loading නම් ටික දීගෙන යන්න මට අමතකුණා ඒක දෙන්න. හරි. බලමු මොකද ඒ උනේ කියලා. right. මෙයාටත් දෙන්න 4. ඊළඟට මෙයාට දෙන්න 5 දාලා සේව් කරනවා. ඔන්න වැඩේ වෙනවා. ඕගොල්ලන්ට රතු පාටෙන්ම වෙන්න ඕනේ නම් මෙන්න මේ background colors change කරන්න ඕනේ නැහැ. හරිද? මේ දාන්න ඕනේ නැහැ. background colors ඕන වෙන්නේ නැහැ. ඒ වගේම මම හිතන්නේ මම මෙතනටත් color එකක් දුන්නා initially. මම හිතන්නේ ඒක ඕනෙත් නැති වෙයි. ඔව්. ඒක ඕනේ. හරි. ඉතින් ඕක තමයි අද මට කියන්න ඕන උනේ. right. එහෙනම් කමෙන්ට් එකක් දාන්න. මොන animation අපි ගේන්න ඕනද? අපි
try කරමු ගොඩක් CSS animation use කරන්න. මොකද මේක සෑහෙන ලස්සනයි. මොකද user ට මේ action එකක් අපි button එකක් click කරන් පස්සේ මොනවා හරි වුණාද, ඒ කියන්නේ user confuse නොකර අපි මේ වගේ පොඩි animation එකක් හරි දුන්නාම user දන්නවා තව පොඩි වෙලාවක් යයි කියලා. එකපාරට මේ click කරාම දෙයක් අපි මේ වගේ animation එකක් දුන්නාම තමයි user දන්නේ පොඩි ඒක ඒගොල්ලෝ දන්නවා. ඒක කියන්න ඕනේ නැහැ user ට. මොකද අපි ගොඩක් application use කරන හින්දා අපි දන්නවා මේ වගේ පොඩි animation එකක් යද්දී පොඩි දෙයක් වෙලාවක් යයි මේ server එකෙන් මට respond එක එන්න කියලා. right. එහෙනම් ඕක තමයි අද මට ගේන්න ඕන උනේ. එහෙනම් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්න. එහෙනම් යාළුවෝ අතර share කරගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනතුරු හැමදෙනාටම ජය වේවා. cheers අපි ගියා.